ඔයා Windows PC එකක් හරි ලැප්ටොප් එකක් හරි පාවිච්චි කරලා නිතරම WhatsApp, Gmail වගේ ඇප්ලිකේෂන් පාවිච්චි කරන කෙනෙක් නම් ගොඩක් යූස්ෆුල් වෙන ෂෝට්කට් දෙකක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. පළවෙනි ෂෝට්කට් එක තමයි Windows key එක ප්‍රෙස් කරගෙන මේ විදිහට full stop key එක ප්‍රෙස් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ කම්පියුටර් එකේ තියෙන emoji keyboard එක මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් අපි පාවිච්චි කරන මැසේජිං ඇප් එකට ගිහිල්ලා අපිට මේ emoji keyboard එක පාවිච්චි කරලා ඕනම emoji එකක් මේ හරහා ටයිප් කරගන්න පුළුවන්. දෙවෙනි එක තමයි අපිට කාට හරි අපේ ස්ක්‍රීන් එකේ එක කොටසක විතරක් ස්ක්‍රීන්ෂොට් එකක් යවන්න ඕන නම් අපිට ෆුල් ස්ක්‍රීන්ෂොට් එක අරගෙන ඒක ක්‍රොප් කර කර ඉන්න අවශ්‍ය නෑ. අපිට පුළුවන් මේ ෂෝට්කට් එක පාවිච්චි කරන්න. ඒ තමයි Windows key එක, Shift එක, S එක මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් අපේ ස්ක්‍රීන් එකේ ඕනම තැනක මෙන්න මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඒ ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක මේ විදිහට ක්ලිප්බෝඩ් එකේ සේව් වෙනවා. ඊට පස්සේ අපි පාවිච්චි කරන මැසේජිං ඇප් එකට ගිහිල්ලා මේ විදිහට මේක පේස්ට් කරාට පස්සේ අපිට ලේසියෙන්ම මේක සෙන්ඩ් කරගන්න පුළුවන්.